පුතේ මේ වන්නකෝ. ගහපන්. ඈ ගහපන්. මූඩ් නෙමෙයි. ලක්ෂ්‍යද කතා කරන්නේ ලක්ෂ්‍ය දිහා. පොඩි කවි බණ. කවි බණ කෑල්ලක් ගහන්න කොහොමද දැන් ගහලා YouTube එකට දාන්න. ධම්මදස්ස දාන එම්බව කරා. ගත්තද? ගැටලුවක් නෑ මම යකෝ මම මේක අවුරුදු 49 මේක කවුනේ. බර්ඩි මැරුවෙත් මම. කවුද? බර්ඩි. දැන් මේ මරන්න දෙයක් තිබුණේ නෑ. අර කොහෙද බැහැදගෙන ඉන්නවා වගේ අර රවල් එහෙම දාගෙන. දැන් මම එන්නේ මං දවසක් දැකලා නැද්ද? දැකලා මං දැක්ක ජෙට් එක වගේ ඉස්සරහට ගියා නේ. ජිප් එකේ තමයි එන්නේ මං. ජිප් එකෙත් එනවා මං කාර් වලත් එනවා වාහන වලත් එනවා. පුතා පොලිස් ජීප් එකේද මං දැක්කේ. මාව පොලිස් ජීප් එකේද කොහෙද ගියේ? ජිප් එකේ තමයි එන්නේ. රෙකෝඩින් කරන්න පුතේ. හරි කොහොමද? නෑ සාදු? ඔව් නෑ. කොහෙද මේ ආරාමේ? තම්සර හදලා දෙනවා කෝඩි ගණන් තම්සර දෙන්න. සුවර්ණ වැඩ කරලා කෝඩි ගණන් තියෙනවා. තම්සර මෝඩයෝ ඉඳනවා තම small and talk them management and you have. You ඇත්තටම කිව්වොත් you management develop looking ඉස්සෙ මොකද ඔබ ඔබ කරන කාර්යවත් ඔබ දන්නේ නැති කටයුත්තක් අපි වගේ කොල්ලෝ දාගත්තාම ඔයාලට කෝඩි ගණන් සල්ලි එනවනේ. අද තමයි එනවා නේ. නෑ. පුතේ කා රෙකෝඩින් ගන්න. අර කොහොමද? අරක වහන්න මචං මේ බණ ටිකක්. ඒක අඩු කරමු. කැමති නම් අහන්න නැත්නම් හරියට. නිකන් ඉන්න. මට වැඩක් නෑ. එහෙම නෑ කියන්න සාදු. බණ පදයක් කියන්නේ. තව එහෙම නෑ. අපි ස්කෝර් එක කවුද? මං ගව. සවුන්ඩ් තියනවද? ඈ? සවුන්ඩ් එක. ටෙස්ට් 1 හරි. සවුන්ඩ් නෑ අරක. කට නෑ. තිලොව පියාණෙනි කරුණාවෙන් සලකන්න හේතුව ඇයි මිහිතලයම කම්පා වෙන්න. අපේ බුදුහාමුදුරුවෝ එදා දේශනා කරන මේ විදිහට මගේ දිවි මග අවසානය වියලෙන්න හිතුණා ආනන්දය පිරි නිවනට යන්න. මමත් සතුටුයි ඔබගේ මේ මමත් සතුටුයි ඔබගේ මේගේ සැල මොකද මොකද සැලෙන. නෑ නෑ මොකද මේ? සැලෙන ඔබේ තිසරු ලුවේ. නෑ මමත් සතුටුයි ඔබගේ මේගේ සැල සැලුණා ඔබේ තිසරු. සැලුම් කටයුතු කරන්න මගේ දිවි මග එළිය කරන ඔබේ හදවත දිනන්න. පාර චූටි පුතා. අනේ මගේ පොඩි පුතාලා මේ තුන් දෙනා ගැන හිතන්න. මේ ධම්මදස්සි හිමි සමිඳුගේ ඔබගේ පායුග වඳින්න. වැව්. අපි බලන්න බලන්න පස්සේ කුකුලිය. බුද්ධ දිනන්නේ. අපි ගේනවා පුතා මේ බලන්න බඩු. මේ කෝටි 13 සමානක් ඇවිල්ලා ඉන්න කොල්ලෙක් මේ හිනා වෙවි ඉන්නේ. කෝටි 13 හමාරක්. අද නෙමෙයි. අර ඒවා බැලුවා. ඊයේ ඔව්. බැලුවේ නැද්ද? කෝටි 13. මගේ පාඩුව දෙකක් තියෙනවා පුතේ. මං මොන වාහනයක් ට්‍රේන් ට්‍රේන් ඊයේ පෙරේද අර විරාත් වගේ. ඊ අර ඊ පෙරේද අර කුඩු ගහන එක කාර් එක ඇවිල්ලා මෙතන හැප්පෙන්න ගිහිල්ලා මොකද උනේ? අර පිස්සා. අර හප්පන්න ගිහලා ගේට්ටුවක් හප්පගෙන ගිහින්. ඔව්. Lovely dog show eh. එන්න පුතේ මං ගන්නවා ගොඩක් පිං අදටත් ඒවා අඩුපාඩුවක් තිබුණා තමන්. කොහෙද පන්සල ඉන්නේ? මං පන්සල් කරන්නේ. නෑ. මං පන්සල් කරන්නේ මං බොනවා කනවා. අර ගැටලුවකුත් නෑ. හරිද? බුදුහාමුදුරුවෝ ඒ ඉන්නේ එතකොට ගෙදරද? ගෙදර නෑ පුතේ ගියා මම ඉඩම් තියෙනවා මං දෙනවා. වීඩියෝ මම වීඩියෝ කරලා බොනවා කනවා කියලා කියන්නේ මෙහෙමයි. පන්සලත් අපිට දෙන්නේ නෑ කවුරුවත්. බල්ලෝ වගේ බුද්ධ ශාසනය කියන්නේ බොරු. එතකොට ඉතින් සිවුරේ ඉන්නේ නැතුව නෝමල් හිටියනම් හරිනේ. සිවුරේ ඉන්නේ නැතුව පන්සලකුත් නෑ. අර සිවුරේ ඉන්නේ නැතුව ඉන්න කියලා කියන්නේ ඔයාලා කොහොමද? ඔය YouTube එකේ දාන්න ඔයා අනිවාර්යෙන්ම මට. හරි, හරි, දාන්න. මේ සිවුරේ ඉන්නේ නැතුව ඉන්න කියලා කියන්නේ කවුද? නෑ ඉතින් පන්සලකුත් නැත්තම් ඉන්න තැනකුත් නැත්තම් පන්සලක් ඔයාලට හොයලා දෙන්න පුළුවන්ද? පන්සල තියෙන්නේ ඕන තරම්. ඕන තරම් තියෙනවා. දැන් මං ඔයාලට 50,000 දෙනවා. දැන් ඔයාලා 50,000 දෙන්න මට. මේ පන්සල් වල ඉතින් ඔය බිවි ඉන්න බෑනේ ඒකනේ වැඩි. කවුද බොන්නේ? ආ එහෙනම් දැන් පල්ලේගම අඳුරේ කුමාරයක් අය කාරේ කෝටි 3 3 කාරයි. දැන් ඔයා ගිහින් කතා කරනවා ගෙදර. මහත්තයෝ බුදුහාමුදුරුවෝ කියලා කියන ඔය තබ්බේ නදී වංකගතා ඔය පුතේ අහගන්න කතාව. සබ්බේ නදී වංකගතා ඈ පුතේ මූ ඇවිල්ලා මාරාවට ඔබ්බේ නේ? ගංජා කොච්චර දෙනවද? මං හිතනවා බස් යනවා මචං මෙතන. සබ්බේ නදී වංකගතා තේරුණාද? ඔය දැන් මේ කොච්චර කෙරුවත් ඔය බඩවැල ඇතුළට දාගෙන ගහන්නේ ගූඩා. ඕකේ ගූණි තියෙන්නේ. වැඩක් නෑ මහත්තයෝ. ජීවිතය කියන්නේ අනියතයි. යෝගය කියන්නේ නියම දහමයි. කඩේ දාන්න. ඒ ගූ ගූ ගොඩක් ඔය ගූ ගොඩ ගෑවිලා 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 ගියාම හෙනකොට කොහොමද මෙහෙම කරලා ගෑණි හෙනකොට ඔහොම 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 බලන්න මෙහෙම කරලා හෙනකොට කරලා පඩේ යනකොට ගෑණි ගෑවිලා යන්නේ. ඔව් නේ. තේරුමක් නැති දෙයක්. එනම පුතේ ඔක දීපන්.